මං බියුටිෂියන් කෙනෙක්. එහෙනම් මගේ ස්කින් එක පොඩ්ඩක් ඩ්‍රයි වෙලා අව් පැහැ ගැන්විලා තිබුණේ. මං Facebook එකේ නිකමට වගේ දැක්කේ මේ කොලජන් එක. මම ඊට පස්සේ ඕඩර් කරලා බැලුවා. මොකද ගොඩ දේවල් අරන් අරන් බැලුවා. මම ගොඩක් සප්ලිමන්ට් ගත්තා. ඒක ඇත්තටම වෙනසක් තිබුණ නැහැ. අත්හැරලා දාලා ඉන්න කාලේ තමා මම මේක දැක්කේ. ඊට පස්සේ ඕඩර් කරලා අරගෙන පළවෙනි සතිය මං වැඩි ඇත්තටම එච්චර හිතුවේ නැතුව බිව්වේ. මේකේ කැප්සූල් 60ක් තියෙනවා. දවසට දෙක ගානේ බොන්න කිව්වා. ඊට පස්සේ මම වැඩි හිතුවේ නැහැ මේකෙන් ලොකු රිසල්ට් එකක් එයි කියලා. ඇත්තටම දවස් 20ක් වගේ කාලයකදී මට ලොකු රිසල්ට් එකක් ආවා. දැන් අද මම තව එකක් ඕඩර් කරා. මොකද තව පොඩි කැප්සූල් ප්‍රමාණයක් තියෙන්නේ. හේතුව ඇත්තටම ලොකු රිසල්ට් එකක් තියෙන නිසා. මගේ පිම්පල්ස් ඇවිල්ලා තිබුණා, පිම්පල්ස් මාක් තිබුණා. ඒවා ගොඩ දුරට ඔක්කොම මේ දින කිහිපය ඇතුළත අඩු වෙලා ගියා. මට හිතා ගන්න බැරි ලොකු රිසල්ට් එකක් තියෙනවා ඇත්තටම. ඔයාලත් අරන් බලන්න. අනිවාර්යෙන් ලොකු වෙනසක් දැනෙයි ඔයාලට.